අයිබෝවන් ගෙවන දවසේ උණුසුම පුවත් ඔබට කියන ITN ප්‍රවෘත්ති සමගින් මම නිමේෂ චමත් සංකල්ප මම නිශාදී ගුණවර්ධන අදත් මුලින්ම ඔබ දහනේ ප්‍රධාන පුවත් සිරස්තල වෙත රුපියල් 138කින් ගෑස් බිල අඩුවේ අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මකයි තෙල් හිඟයක් නැති බව ඛනිජ තෙල් සංස්ථාව කියයි ටෙලිනාට්‍ය සහ චිත්‍රපට නිර්මාණයට විධිමත් ක්‍රමවේදයක් අවශ්‍ය බව ජනපති අවධාරණය කරයි ඉන්ධන හිඟයක් ඇති බවට ගෙන යන අසත්‍ය ප්‍රචාරවලට නොරවටෙන්නේයි ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව දැනුම් දෙනවා ඛනිජ තෙල් බෙදා හරින පෞද්ගලික බවුසර රථ හිමියන්ගේ වර්ජනයක් හේතුවෙන් ඉන්ධන බෙදා හැරීමට බාධා පැමිණිය හැකි බවට විවිධ කටකතා පැතිරීමෙන් පවතිනවා. එවැනි කිසිදු බාධාවක් නොමැති බවත් දැනටමත් ඉන්ධන බෙදා හැරීම සාමාන්‍ය පරිදි සිදු කරන බවත් ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව ආවේදනය දක්වනවා. මේ අතර මෙවැනි ප්‍රචාර සිදු කරන පාර්ශ්වවලට විරුද්ධව දැඩි නීතිමය ක්‍රියාමාර්ග ගැනීමට කටයුතු කරන බවද එම නිවේදනයේ වැඩිදුරටත් සඳහන් වනවා. ඉහළ ප්‍රමිතියෙන් යුත් චිත්‍රපට සහ ටෙලිනාට්‍ය නිර්මාණ බිහි කිරීම සඳහා විධිමත් ක්‍රමවේදයක් හඳුන්වා දීමේ වැදගත්කම ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පෙන්වා දෙනවා. කලාකරුවන් සමග පැවති හමුවකදී ජනාධිපතිතුමා මේ පිළිබඳ අදහස් පළ කළා. ජනාධිපති කාර්යාලයේ පැවති හමුවේදී කලාකරුවන් තම ගැටලු පිළිබඳ ජනාධිපතිතුමා දැනුවත් කළා. චිත්‍රපට සහ ටෙලිනාට්‍ය කර්මාන්තය සඳහා පනවා ඇති ඇතැම් බදු හේතුවෙන් කර්මාන්තයේ උද්ගතව ඇති ගැටලු පිළිබඳව ඔවුන් ජනාධිපතිතුමා වෙත කරුණු පැහැදිලි කළා. දිවයින පුරා සිනමා ශාලා නවීකරණ කටයුතු මෙන්ම කොළඹින් පිටත ප්‍රදේශවල ප්‍රමිතියෙන් යුත් රංග ශාලා නොමැතිවීමෙන් එල්ල වී ඇති බාධා පිළිබඳව විහිදී අවධානය යොමු වුණා. පළාත් සභා සමග සාකච්ඡා කර ප්‍රධාන නගරවල ප්‍රමිතියෙන් යුත් එක් සිනමා ශාලාවක් හෝ ඉදිකිරීමේ වැඩපිළිවෙලක් ක්‍රියාවට නන්වන බවයි ජනාධිපතිතුමා මෙහිදී ප්‍රකාශ කළේ. විදේශ ටෙලිනාට්‍ය හේතුවෙන් දේශීය ටෙලිනාට්‍ය කලාවට එල්ල වී ඇති බලපෑම සහ ඒ සඳහා ක්‍රියාත්මක බදු ක්‍රමවේදයන් පිළිබඳවද මෙම සාකච්ඡාවේදී අවධානය යොමු කෙරුණා. දේශීය සිනමාව සහ ටෙලිනාට්‍ය කලාව නගා සිටුවීම සඳහා නව අරමුදලක් පිහිටුවීමටද මෙහිදී යෝජනා කෙරුණා. මේ අතර ටෙලිනාට්‍ය ප්‍රමිතිකරණය නියාමනය හා සංවර්ධන ආයතන පනතට අදාළ යෝජිත කෙටුම්පතද රංගන ශිල්පිනී දීපානි සිල්වා මහත්මිය ජනාධිපතිතුමා වෙත පිළිගැන්වුවා. මැති ඇමතිවරුන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. මේ අතර සිව්දින නිල සංචාරයක් සඳහා දිවයිනට පැමිණි පාකිස්තාන ඒකාබද්ධ ආරක්ෂක මාණ්ඩලික කමිටු ප්‍රධානි ජෙනරාල් සුහයිර් මහමුද් හයාත් මහතා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා හමු වී සුහද කතාබහක නිරත වුණා. පොළොන්නරුව නිල නිවසේදී එම හමුව පැවැත්වුණේ පාකිස්තානයේ සහ ශ්‍රී ලංකාව අතර සිදුවන යුද හමුදා පුහුණු කටයුතු පිළිබඳ මෙහිදී විශේෂ අවධානය යොමු වුණා. ත්‍රිවිධ හමුදාවේ ජ්‍යෙෂ්ඨ මාණ්ඩලික නිලධාරීන්ගේ පුහුණුව සඳහා කොල්ලුපිටිය ප්‍රදේශයේ ඉදිකෙරෙන ආරක්ෂක විද්‍යාලයේ කටයුතු සඳහා දක්වන සහාය පිළිබඳව ජනාධිපතිතුමා මෙහිදී සිය ස්තුතිය පළ කළා. එම විද්‍යාලය සඳහා විශේෂඥ දැනුම ඇති දේශකයින් යොමු කිරීමටද මෙහිදී පාකිස්තාන ඒකාබද්ධ මාණ්ඩලික කමිටු ප්‍රධානියා සිය එකඟතාව පළ කළා. ශ්‍රී ලංකාවේ පාකිස්තාන මහකොමසාරිස් ෂාහිඩ් අහමඩ් හෂ්මඩ් මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. කලාක්ෂේත්‍රයට බදු සහන ලබා දීමට රජය සූදානම් බව අමාත්‍ය විජිතාස රාජපක්ෂ මහතා පවසනවා. චිත්‍රපට සංස්ථාවේ ඉදිරි සැලසුම් සම්බන්ධයෙන් ක්ෂේත්‍රයේ ප්‍රවීණයන් සමග පැවති සාකච්ඡාවකදී අමාත්‍යවරයා මේ බව කියා සිටියා. අර පෞද්ගලික සමාගම් සෑම චිත්‍රපටයකම ආදායමින් 10%ක් ලබා ගත්තා. අපි චිත්‍රපටි සංස්ථාව මගින් ඒ ලබා ගන්න ප්‍රතිශතය 6%ට අඩු කරලා තියෙනවා. ඒ සියලු අනිත් ප්‍රතිලාභ ඒ නිෂ්පාදකින්ට අධ්‍යක්ෂකවරුන්ට සහ ශිෂ්‍ය අයට ලබා දෙන්න. ඒකම යම් යම් බදු පනවල තියෙනවා මේ කලා ශිෂ්‍යය සම්බන්ධව. අතිගරු ජනාධිපතිතුමත් එක්ක අද දිනේ අපි පවත්වපු සාර්ථක සාකච්ඡාවක ප්‍රතිඵලයක් විදිහට ඉදිරියේදී අවශ්‍ය අනපනත් සහ නියෝග සංශෝධනය කරලා මෙම ශේත්‍රයට විශාල බදු සහන ලබා දීමටත් කටයුතු කරනවා. දැන් ලොකු දුර්මතයක් ප්‍රචාරය කරමින් යනවා. 1971 ක්‍රියාත්මක කරලා 2001 වෙනකම් පැවතුණු සංස්ථාව අසමත් වුණ බෙදා හැරීමේ ක්‍රමයටයි මේ යන්න ආදරණිකය. කිසිම අවස්ථාවක අපි සඳහන් කළා නැහැ මේ නැවත ඒ ක්‍රමයට යනවා කියලා. මේ යන ගමන අඩාකප්පල් කරන්න ගොඩනගන සත්‍ය මත පදනම් නොවූ තර්ක.
දැනට තියෙන මණ්ඩලයේ ක්‍රමය හරිම අවිධිමත් අසාධාරණ අතුනමතික නීති විරෝධී පිළිවෙතක්. ඒකෙන් සිනමා කලාවට සිද්ධ වුණු යහපතක් ඇත්තෙම නැහැ. එනිසා ඒ නිවැරදි කිරීමේ පළවෙනි අදියර තමයි දැනට තියෙන මණ්ඩල අහෝසි කර ඒ සියල්ල චිත්‍රපටි සංස්ථාව යටතට ගැනීම. ඒක තමයි මේ සිද්ධ වෙලා තියෙන්නේ. අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක පරිදි ගෘහස්ථ ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 138කින් පහත දමා තිබෙනවා. ජීවන වියදම් කමිටුවගත් තීරණයකට අනුව මෙලෙස ගෑස් මිල පහත දැමීමට තීරණය කළ බව පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය සඳහන් කළා. කිලෝග්‍රෑම් 12.5ක ගෘහස්ථ ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 1676ක් ලෙසයි පෙවතුනේ. අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක පරිදි එහි මිල රුපියල් 138කින් පහත දමා තිබෙනවා. ඒ අනුව නව ගෘහස්ථ ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 1538ක් වනවා. එමෙන්ම කිලෝග්‍රෑම් 5.5ක ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 55කින් අඩුවනවා. එම ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 670ක් වන අතර අද මධ්‍යම රාත්‍රියේ සිට එහි මිල රුපියල් 615ක් දක්වා පහත බසිනවා. කිලෝග්‍රෑම් 2.3ක ගෑස් සිලින්ඩරයක මිල අද මධ්‍යම රාත්‍රියේ සිට රුපියල් 25කින් අඩුවනවා. බුදුදහම හේතුවෙන් ඉන්දියාව හා ශ්‍රී ලංකාව අතර මනා සම්බන්ධතාවක් ගොඩනැගී ඇති බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඉන්දිය මහබෝධි සංගමයේ නියෝජිත පිරිසක් අරලියගහ මන්දිරයේදී අග්‍රාමාත්‍යවරයා හමු අවස්ථාවේදී මේ බව හෙළි කෙරුණේ. මහබෝධි සංගමයේ ඉදිරි කටයුතු පිළිබඳ මෙහිදී සාකච්ඡා කෙරුණා. Buddhism forms that common link between our two countries. Mahabodhi society today forms a vital link. බුදුදහමින් අප දෙරට අතර පොදු සම්බැඳියාවක් ඇති කරනවා. මහබෝධි සංගමය එම සම්බන්ධතාවේදී යහපත් කාර්යභාරයක් ඉටු කරනවා. අපේ රටේත් ඉන්දියාවෙත් අනෙක් රටවලත් බුදුදහමේ ඉගැන්වීම් ප්‍රචාරය කිරීම සඳහා මහබෝධි සංගමය කැපවීමෙන් ක්‍රියා කරනවා. ඉන්දීය මහබෝධි සංගමයේ නියෝජිතයන් අග්‍රාමාත්‍යවරයාට මෙහිදී උපහාර දැක්වුවා. ලොවපුර ආර්ථිකයේ කඩා වැටි ඇති අවස්ථාවක මෙරට ආර්ථිකයේ ගැටලුවකින් තොරව පවතින බව අමාත්‍ය මංගල සමරවීර මහතා පවසනවා. වාණිජ මණ්ඩලයේ 179 වන වාර්ෂික මහා සභාව අමතමින් අමාත්‍යවරයා මේ බව කියා සිටියා. 1839 වසරේ පිහිට වූ ශ්‍රී ලංකා වාණිජ මණ්ඩලයෙන් විශිෂ්ට සේවාවක් මේ වන විට ඉටු වී තිබෙනවා. වාර්ෂික මහා සභාව රැස්වීමට වාණිජ මණ්ඩලයේ සභාපතිවරයා ඇතුළු නිලධාරීන් පිරිසක් එක්ව සිටියා. Amidst a turbulent global economic environment with disruptions in global interest rates, oil markets, geopolitical security concerns in the Middle East, and political turnover in Europe, Sri Lanka's economy has been navigated, I believe, into calm or calmer waters. ගෝලීය ආර්ථිකයේ බාධාවන් It is private enterprise that is created and expanded through these programs which can drive Sri Lanka's future growth and our ambition or our objective is to create නව ආර්ථිකයේ එන්ජිම බවට පත්වන්නේ මෙරට සිටින දක්ෂ ව්‍යවසායකයන්. අලුත් ව්‍යාපාරිකයන්ට සශක්තිය නැගී සිටීමට රජයක් මෙතෙක් දියත් කර ඇති දෙවන්තම වැඩසටහන වන එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා ව්‍යවසායක පාරාදීසිය ව්‍යාපෘතිය රජය ක්‍රියාත්මක කළේ ඒ අනුවයි. මෙමගින් සශක්තිය නැගී සිටින අලුත් ව්‍යවසායකයන් ලක්ෂයක් බිහිකර ගැනීම රජයේ සැලසුම වී තිබෙනවා. දෙදහස් විසිපහ එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා ව්‍යවසායක ව්‍යාපෘති යටතේ අතීත උරුමයෙන් ලද ව්‍යවසායක නිපුණතාව ඉහළ නැන්වීම සඳහා රජය මෙම නයෝජනා ක්‍රමය ක්‍රියාත්මක කළා. 2018 වසර තුළ රජය ව්‍යවසායකයන් සඳහා පොලිස් සහන ලබා දීමට වෙන්කර ඇති මුදල රුපියල් මිලියන 5250ක්. එම සමස්ත මුදල උපයෝගී කරගනිමින් ආර්ථිකය තුළ රුපියල් මිලියන 60,000කට ආසන්න ප්‍රාග්ධනයක් සම්පාදනය කිරීම රජයේ අපේක්ෂාවයි.
enterprise Sri Lanka වැඩ සිටහන යෝජනා ක්‍රම 16කින් සමන්විත වන අතර පොලිස් සහනාධාරණ යෝජනා ක්‍රම 11ක් ක්‍රියාත්මක වනවා. මෙම ව්‍යාපාරිකයන්ට ලබා දෙන ණය පොලියෙන් විශාල ප්‍රමාණයක් රජය දැරීම විශේෂත්වයක්. මේ වසර සඳහා ඒ වෙනුවෙන් රජය රුපියල් බිලියන 5කට වැඩි මුදලක් වෙන් කර තිබෙනවා. මේ යටතේ ඕනෑම ව්‍යාපාරයකට ඉදිරිපත් වන කාන්තාවන්ට රජය ලබා දෙන ණය සහනයට තවත් 10%ක් එකතු කොට තිබෙනවා. හමුදාවේ ආබාධිත වූ අයට සහ ආබාධිතව සිටින සිසු අයටත් මෙම ක්‍රම යටතේ තවත් 10%ක් ලබා දෙනවා. රාජ්‍ය බැංකු තුල එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා කවුන්ටරයක් විවෘත වන්නේ ඒ අනුවයි. ණය ලබා ගැනීමේ පහසුව සඳහා අපකරුවන් නොමැතිව තමන්ගේ ව්‍යාපෘති වාර්තාවක් ඉදිරිපත් කිරීම තුළින් මෙම ණය ලබා ගැනීමට හැකිවීම විශේෂත්වයක්. ජූලි මාස පළමු වනදා සිට ඒ වෙනුවෙන් එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා නමින් අලුත් කවුළුවක්ද විවෘත කිරීමට නියමිතයි. ගොවි නවෝදා ණය යෝජනා ක්‍රමයේ මගින් පුද්ගලයෙකුට හෝ ගොවි සංවිධානයකට රුපියල් ලක්ෂ 5ක උපරිම ණය මුදලක් ලබා දෙනුයේ නැවත ගෙවීමට වසර 5ක කාලයක්ද සමගයි. මෙම ණය සුළු පරිමාණ ගොවින්ට සහ ගොවි සංවිධාන වෙත හිමිවනවා. මෙහි ණය පොලි අනුපාතිකයෙන් 75%ක පොලි අනුපාතිකයක් දරුණේ රජයයි. ඒ අනුව ණය හිමියා ගෙවිය යුතු වාර්ෂික පොලි අනුපාතිකය වන්නේ 3.38%ක් පමණයි. මේ පිළිබඳ තොරතුරු හෙටත් ඔබ වෙත ගෙන ඒමට අප සූදානම්. ශක්තිමත් ආර්ථික වැඩපිළිවෙලක් යටතේ වත්මන් යහපාලන ආණ්ඩුවට රට ඉදිරියට ගෙන යාමට හැකි වූ බව පාර්ලිමේන්තු මන්ත්‍රී හර්ෂණ රාජකරුණා මහතා පවසනවා. මන්ත්‍රීවරයා වැඩිදුරටත් අදහස් දක්වමින් කියා සිටියේ එහි ප්‍රතිලාභ ජනතාවට ලබා දීමට කටයුතු කරන බවයි. සිරිකොත එක්සත් ජාතික පක්ෂ මූලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. නැවත මේ රට ඉදිරියට ගෙන යන්න පුළුවන් ශක්තිමත් ආර්ථිකයක් අපිට ලබා දෙන්න හැකි වෙලා තියෙනවා. අපිට පුළුවන් වෙලා තියෙනවා දැන් මේ ප්‍රතිලාභ ජනතාවට ලබා දෙන්න. මේ රටේ ව්‍යවසායකින් බිහි කරන්න අවශ්‍ය මූල්‍යම ශක්තිය ලබා දීමේ වැඩසටහන් ගණනාවක් පෞගිය සතියේදී අනාවරණය කරා. එහි ප්‍රධානම අංගයක් හැටියට මම දකිනවා එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා වැඩසටහන. ඉහළ මධ්‍යම ආර්ථිකයක් තියෙන රටක් බවට පත් වෙනකොට අපේ ගන්න තීන්දුව తీරන ප්‍රතිපත්තීන් ඒ ආකාරයෙන්ම වෙනස් කරන්න ඕනේ. මේක තවත් ඉදිරියට ගෙනියන්න එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා වැඩසටහන ඇති කරලා තියෙන්නේ අපි මෙන්න මේ වෙනස ඇති කරන්න. මහා පරිමාණයෙන් සිදු කළ අගිල් හා වෙනිවැල් ජාවාරමක් නීතිය රැහැනට හසු කර ගැනීමට පොලිස් විශේෂකාර්ය බලකාය සමත් වුණා. යාල රක්ෂිතයේ හොරෙන් කපාගත් අගිල් හා වෙනිවැල් දෙබරවැව ප්‍රදේශයේ නිවසකදී කැබලි කර අලෙවි කිරීමයි මොවුන් සිදු කර ඇත්තේ. මේවා යන්ත්‍රානුසාරයෙන් අඹරා අලෙවි කරන බව සැකකරුවෙකු ප්‍රකාශ කළා. කලක් පුරා මෙම ජාවාරම සිදු කරගෙන ගොස් තිබෙනවා. විශේෂකාර්ය බලකායේ නිලධාරීන්ට ලැබුණු තොරතුරකට අනුවයි වැටලීම සිදු කෙරුණේ. කහට මේ ගෙනියන්? කොළඹ ගෙනියන. මොනවයි කරන්නේ කොළඹ? සුවඳ කුඩු වලට. සුවඳ කුඩු වලට මේ කිලෝ එකක් කොච්චර විතර ගන්නකට ගන්නේ? 30ක්. කිලෝ එකක් 30ක් වෙන්නේ. පසුගියදා මාතර ස්වර්ණාභරණ අලෙවිසැල්ල කොල්ලීට පැමිණි සැකකරුවෙකු වුණ හබරකඩ වසන්ත නැමැත්තා සංගවා තිබූ රන්හබරණ වලින් කොටසක් සොයාගත්තා. මේ අතර සිද්ධිය සම්බන්ධයෙන් හබරකඩ වසන්තගේ මව පියා ඇතුළු පස් දෙනෙකු අත්අඩංගුවට ගත් බවයි අද පැවති මාධ්‍ය හමුවකදී පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා ප්‍රකාශ කළේ. මේ වෙද්දි අනාවරණය වෙලා තියෙනවා. සැකකරුවන් 7 දෙනෙක් ඇවිල්ලා තියෙනවා. මේ අපරාධය සිදු කිරීමට පැමිණි සැකකරුවන් අතරින් තව 3 දෙනෙක් අත්අඩංගුවට ගැනීමට සිටිනවා. ඒ 3 දෙනාගෙන් එකෙක්ගේ නම මම ප්‍රකාශයට පත් කරන්නම්. හබරකඩ වසන්ත නමින් හඳුන්වන පුද්ගලයා. මේ පුද්ගලයාගේ ගෙවල් තියෙන්නේ හෝමාගම හබරකඩ ප්‍රදේශයේ. ඊයේ රාත්‍රියේ මොහුගේ නිවසට පැමිණ සිටින බවට පොලිස් විශේෂ කාර්ය බලකායේ නිලධාරීන්ට තොරතුරක් ලැබුණා. ඒ අනුව තමයි මොහුගේ ගේ පරීක්ෂා කරන්න ගියේ. ඒ යන අවස්ථාවේදී මේ අපරාධකරු නිවසේ සිටියේ නැහැ. නිවස පරීක්ෂා කරද්දී රිවෝල්වර 1ක් මිලිමීටර 0.38 රිවෝල්වර් වලට යොදන පතුරම් සජීව පතුරම් 4ක් සහ හිස් පතුරම් කොපු 2ක් සොයා ගැනීමට හැකි වුණා. අපි සැක කරනවා මේ අපරාධය සඳහා රැගෙන එන ලද අවි වලින් එක් අවියක් තමයි මේ අවිය කියලා. ඒ වගේම නිවසේ අවස්ථාවේදී සිටපු 3 දෙනෙක්ව වැඩිදුරටත් ප්‍රශ්න කිරීමට පොලිස් විශේෂ කාර්ය බලකාය විසින් අත්අඩංගුවට ගත්තා. ඒ 3 දෙනාගෙන් එක්කෙනෙක් මේ හබරකඩ වසන්ත කියන සංවිධානාත්මක අපරාධකරුගේ බිරිඳ. හබරකඩ වසන්ත නැමැති පුද්ගලයාගේ මව අත්අඩංගුවට ගත්තා. ඒ වගේම වසන්තගේ පියාව අත්අඩංගුවට ගත්තා. සංවිධානාත්මක අපරාධ විමර්ශන කොට්ටාසයෙන් ඔවුන්ගෙන් වැඩිදුර ප්‍රශ්න කළා. මවගෙන් කරන ලද ප්‍රශ්න කිරීම් 90 මාතර වෙළඳ සැලෙන් කොල්ල කන ලද රන්නාභරණ වලින් කොටසක් සොයා ගැනීමට හැකි වෙලා තිබෙනවා. මේ කොටස හොයාගත්තේ එක්තරා නිවසක මිදුලේ වළ දමා තිබියදී. ඒ නිවසේ කාන්තාවක් සහ ඒ කාන්තාවගේ ස්වාමිපුරුෂ මේ වෙද්දී අත්අඩංගුවට පත් වෙලා තියෙනවා.
ලෝපුරා ආර්ථිකය කඩාවැටී ඇති අවස්ථාවක මෙරට ආර්ථිකය ගැටලුවකින් තොරව පවතින බව අමාත්‍ය මංගල සමරවීර මහතා පවසනවා. වාණිජ මණ්ඩලයේ 179 වන වාර්ෂික මහසභාව අමතමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. 1839 වසරේ පිහිට වූ ශ්‍රී ලංකා වාණිජ මණ්ඩලයෙන් විශිෂ්ට සේවාවක් මේ වන විට ඉටු වී තිබෙනවා. වාර්ෂික මහසභා රැස්වීමට වාණිජ මණ්ඩලයේ සභාපතිවරයා ඇතුළු නිලධාරීන් පිරිසක් එක්ව සිටියා. Amidst a turbulent global economic environment with disruptions in global interest rates, oil markets, geopolitical security concerns in the Middle East, and political turnover in Europe, Sri Lanka's economy has been navigated, I believe, into calm or calmer waters. ගෝලීය ආර්ථිකයේ බාධාවන් හා කඩාවැටීම් සිදු ඇති අවස්ථාවක අපේ රටේ ආර්ථිකය සංසුන් ගමනක නිරත වෙනවා. ඒ වගේම අපේ උද්ධමනය 2.1% දක්වා පහත වැටී තිබෙනවා. මේ වසරේ මැයි මාසයෙන් පසුව රජයේ වඩාත් වගකීමකින් යුතුව මූල්‍ය පාලනයක නිරත වෙනවා. අපේ රජයට විශාල ලෙස ණය ගෙවා දැමීමටයි සිදුව තිබෙන්නේ. රුපියලේ අගේ පහත වැටීම පිළිබඳව විවිධ අදහස් ප්‍රකාශ වෙනවා. ශ්‍රී ලංකාවේ රුපියල 3.3%කින් පහත වැටෙනකොට ඉන්දිය රුපියල 8.8%කින් වගේම පාකිස්තාන් රුපියල 10.5%කින් පහතට ගියා. ඉන්දුනීසියාවේ රුපියල 5.2%කින් වගේම තායිලන්තයේත් බාත් එකක් 5.4%කින් පහත වැටුණා. කෙසේ වෙතත් පසුගිය දින කිහිපයේ නැවතත් රුපියලේ අගේ වැඩිවීමක් දැකගත හැකි. එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා ණය සහන හඳුන්වා දීමත් සමග බොහෝ දෙනෙකුට ව්‍යාපාර දියුණු කර ගැනීමට අවස්ථාවක් උදාවනවා. ලබන වසර දෙක තුල ග්‍රාමීය මට්ටමින් නව ව්‍යවසායකින් ලක්ෂයක් නිර්මාණය කිරීම අපේ ඉලක්කයයි. It is private enterprise that is created and expanded through these programs which can drive Sri Lanka's future growth. And our ambition or our objective is to create 100,000 new entrepreneurs also from the rural level within the next 2 years. හිට්ලර් කෙනෙකු වන ලෙසට ආරක්ෂක අමාත්‍යාංශයේ හිටපු ලේකම් ගෝටාභය රාජපක්ෂ මහතාට කළ අනුශාසනාව සම්බන්ධයෙන් තවදුරටත් විවිධ අදහස් පළවනවා. අපේ අනුනායක වෙඩරුවේ පාලි හාමුදුරුවෝ තාම පැහැදිලිව මම විශ්වාස කරන්නේ ගෝටාභය රාජපක්ෂ මහත්මයාව දන්නවා. එතුමා බලාපොරොත්තු වෙන්නේ ඇති හාමුදුරු කොල්ලෝ ගාවට ගිහිල්ලා මොකක් හරි උන්වහන්සේලා දෙන දෙයකින් අපේ ඊළඟ එතුමාගේ අභිලාෂයට යන්න යම් කාරණාවක් කරගන්න. හැබැයි ඒක එහෙම උනේ නෑ. රටේ මිනිස්සු එහෙම පිළිගන්නේ නෑ. අපි අපේක්ෂා කරන්නේ හිට්ලර් සහ ගෝටාභය කියන දෙන්නාගේ සංකලනයක් ඇතිවෙච්ච ගොට්ල කෙනෙක් නම් අපිට හිතන්න වෙන්නේ නැවත මේ රටේ ජීවත් වෙන්න අපිට හැකියාව තිබේද නැද්ද කියන කාරණාව. හිට්ලර් කියන්නේ ජර්මනියේ තිබුණු ව්‍යවස්ථාව ඉරලා දාලා තනිකරම මර්ධනය තුල ආණ්ඩුවක් රටක් පාලනය කරපු කෙනෙක්. එතකොට දැන් මේකද ලංකාවේ කරන්න කියලා ඉල්ලන්නේ. එතකොට මේ ප්‍රකාශය අනුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි. මේ ප්‍රකාශයේ යම් ප්‍රමාණයකට ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට ගැළපෙනවා. මොකද අපි දන්නවා ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට තියෙන චෝදනා දිහා බැලුවම හිට්ලර් කියලා ආමන්ත්‍රණය කරන එකේ වැරද්දක් නැහැ කියන එක අපිට පැහැදිලි. ඇත්ත වශයෙන්ම මම නම් ඒ අනුනායක හිමියන්ට ස්තුතිවන්ත වෙනවා ඒ ප්‍රකාශය කිරීම සම්බන්ධයෙන්. දැන් ඕක අපි කිව්වට හරියන්නේ නැහැ ගෝඨාභය කියන්නේ හිට්ලර් කෙනෙක් කියලා. නමුත් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ කඳ උරේම ප්‍රධාන පුරෝහිත අනුනායක හිමි නමක් කියනකොට ගෝඨාභය රාජපක්ෂට මේ රටේ හිට්ලර් කෙනෙක් වෙන්න පුළුවන් කියලා ඒකෙන් ඔප්පු වෙනවා. ඇත්ත වශයෙන්ම ගෝඨාභය රාජපක්ෂ හිට්ලර් කෙනෙක් වශයෙන් පිළිගන්නේ අපි විතරක් නෙමෙයි ඔහුගේ කඳුරයාත් ඒක පිළිගන්නවායි කියන එක. හිට්ලරුත් කෑවේ නැහැ උඹල කඩවත්. ඒ නිසා ගෝඨාභය මහත්තයා කෑවෙත් නැහැ උඹල කඩ. උඹල කොටන කෑවට මොකයි හත් කියලා මේ හාතේ අඹුල් රටම කෑවනේ. ජර්මනියට හිට්ලර් එපා වුණා වගේම ලංකාවට ගොඩ්ලර් කෙනෙකුත් උනේ නැහැ. පෙර වැරදි බලුවහම ආඥාදායක ඉන්න මගේ කැමැත්තක් නෑ. මම ප්‍රජාතන්ත්‍රවාදයට තමයි කැමති. ජර අපේ නායක හඳුරු නමකුත් කිව්වා අර සොඳුරු ආඥාදායකයෙක් ඕනේ කියලා පොඩි මේ අර හිට්ලර් පහේ කතාවක් උනාන්සේම හිතන්න ඇති එහෙම සොඳුරු ආඥාදායකයෙක් වෙනවද කියන එක හිතා බලන්න ඕන කාරණාව. පසුගිය රජයේ සමීසදු බව කියන බැඳුම් කර වංචාවට අදාළව පවරා ඇති නඩුව අනුව ව්‍යවහාරික විගණනයක් සිදු කර කරුණු වාර්තා කරන ලෙස අධිකරණය විගණකාධිපතිවරයාට නියෝග කළා. එයද තවත් නඩු කිහිපයක් අධිකරණය හමුවේ අද කැඳවනු ලැබුවා. 2011 වසරේ සිට එන්ට්‍රස්ට් සිකියුරිටීස් සමාගමේ පාලනය ජාතික ඉදිරි කිරීමේ බැංකුවට බාර දෙන තෙක් එම සමාගම සිදු කළ බැඳුම් කර ගනුදෙනු සම්බන්ධයෙන් ව්‍යවහාරික විගණනයක් සිදු කර වාර්තාවක් ලබා දෙන ලෙසටයි කොටුව මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය නියෝග කළේ. මෙම සමාගමේ අධ්‍යක්ෂවරයෙකු වන චානුක උපේන්ද්‍ර රත්වත්ත ඇතුළු අධ්‍යක්ෂවරුන් 4 දෙනාට එරෙහිවයි නඩුව පවරා ඇත්තේ. මෙම බැඳුම් කර ගනුදෙනු හරහා විශාල වංචාවක් සිදුව ඇති බව අධිකරණයේදීම ප්‍රකාශ කෙරුණා.
එක්දහස් නවසිය අසූ නවය වසරේදී අතුරුදන් වූ ජනතා විමුක්ති පෙරමුණේ හිටපු නායක රෝහණ විජේවීර මහතා නිසි අධිකරණයක් හමුවට ඉදිරිපත් කරන්නයි නියෝග කරන ලෙස ඉල්ලා අභියාචන අධිකරණය හබයස් කෝපුස් පෙත්සමක් ගොනු කර තිබෙනවා. රෝහණ විජේවීර මහතාගේ බිරිඳ වන ශ්‍රීමති චිත්‍රාංගනී විජේවීර මහත්මියයි පෙත්සම ගොනු කළේ. එහි වග උත්තරකරුවන් ලෙස නීතිපතිවරයා ඇතුළු 11 දෙනෙකු නම් කර තිබෙනවා. හිටපු ආරක්ෂක ලේකම්වරයෙකු වන ජෙනරාල් සිරිල් රණතුංග, හිටපු රාජ්‍ය ආරක්ෂක නියෝජ්‍ය අමාත්‍යවරයෙකු වන රංජන් විජේරත්න, ජෙනරාල් හැමිල්ටන් වනසිංහ, ජෙනරාල් සිසිල් වෛද්‍යරත්න යන අයද මෙම පෙත්සමේ වග උත්තරකරුවන් වනවා. තම සැමියා 1989 වසරේ නොවැම්බර් මස 12 වනදා උලපනේ ප්‍රදේශයේදී රජයේ ආරක්ෂක අංශ මගින් අතරංගොඩගෙන ඇති බව පෙත්සම්කාරිය පවසනවා. කිලිනොච්චියේදී දිව්‍යෙකු ඝාතනය කිරීමේ සිද්ධියට අදාළව තවත් 4 දෙනෙකු බන්ධනාගාරගත කිරීමට කිලිනොච්චිය මහේස්ත්‍රාත් අධිකරණය අද නියෝග කළා. ඒ අනුව සිද්ධියට අදාළව සැකකරුවන් 10 දෙනෙකු ලබන 3 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. ජාතික තරුණ සේවා සභාව සංවිධානය කරන ජාතික තරුණ පුසුන් කලාපේ නැරඹීමට මේ වන විටත් විශාල පිරිසක් පැමිණෙමින් සිටිනවා. ITN මාධ්‍ය ජාලයයි මේ සඳහා මාධ්‍ය අනුග්‍රහය ලබා දෙන්නේ. අද දිනේ පොසොන් කලාපයේ විවෘත කෙරුණේ රාජ්‍ය අමාත්‍ය පාලිත රංගිමණ්ඩාර මහතාගේ ප්‍රධානත්වයෙන්. ඒ මහතා ජාතික තරුණ සේවා සභා පරිශ්‍රයේ පොසොන් නිර්මාණ නැරඹීමටද එක් වුණා. තුන්වන දිනේ වන අදත් පොසොන් කලාපයේ නැරඹීමට විශාල පිරිසක් පැමිණෙමින් සිටිනවා. ඒ සඳහා යෞවන සමාජ, රාජ්‍ය ආයතන, පුහුණු මධ්‍යස්ථාන ඇතුළු විවිධ අංශ නියෝජනය කරමින් පහන් කූඩු හා පොසොන් නිර්මාණ 100ක් පමණ ඇතුළත්. ජාතික තරුණ සේවා සභාවත් අද තරුණයෙන් ඒක රාශී කරගෙන සම්බුද්ධ ශාසනයේ ආලෝකමත් කරන්නට වැඩ කටයුතු කරගෙන යනවා කියන එක බොහොම පැහැදිලියි. ඒ වගේම මේ සම්බුද්ධ ශාසනය ආලෝකමත් කිරීම සඳහා තරුණ අයගේ දායකත්වය අනිවාර්ය කර ගැනීම ඉතාමත් වැදගත් කාර්යයක් කියන එකත් අපි සඳහන් කළ යුතු වෙනවා. ජාතික තරුණ සේවා සභාවත් ITN මාධ්‍ය ජාලයත් එක්ක සංවිධානය කරන ලබන ජාතික තරුණ පොසොන් කලාපයේ තුන්වෙනි දිනේ අදයි අති සාර්ථක අන්දමින් මේ පොසොන් කලාපයේ විශාල ජනතාවක් මේ වෙනුවට ඇදමින් පවතිනවා. මේ සුවිශේෂත්වය තමයි රටේ අනාගතය බාරගන්නේ තරුණ පරම්පරාව තමයි මේ සීළු වැඩකටයුතු සංවිධානය කරලා තියෙන්නේ. ITN මාධ්‍ය ජාලය මේ සඳහා අපිට අවශ්‍ය මාධ්‍ය අනුග්‍රහය ලබා දෙනවා. ඉතින් මම මේ අවස්ථාවක් කරගන්නවා රටේ සමස්ත ජනතාවට ආරාධනා කරන්න අපේ මේ ජාතික තරුණ පොසොන් කලාපයේ සමග එකතු වෙලා ඔබත් ජාතික තුරුණු පොසුන් කලාපය ලබන මස පළවෙනිදා දක්වා පැවැත්වීමටයි කටයුතු යොදා ඇත්තේ. මීට සමගාමීව පැවැත්වෙන සර්වඥ ධාතු ප්‍රදර්ශනයේ සඳහාද සදහැවතුන් විශාල පිරිසක් අද දිනේ පැමිණියා. මේ අතර අද දිනේ පොසුන් බැතිගේ ගායනයක් හා ලේදන් දීමේ පින්කමක් පැවැත්වුණේ විශාල පිරිසකගේ සහභාගීත්වයෙන්. පසරු 7 සිට මධ්‍යම රාත්‍රියේ දක්වා පහන් කුඩු ප්‍රදර්ශනයේ පැවැත්වෙන අතර ඊට සමගාමීව දන්සැල්ද සංවිධානය කර තිබෙනවා. දැන් අවධානය ව්‍යාපාරික පුවත් වෙත. HDFC බැංකුව හා පියාපස්ට් එක්ව ආරම්භ කළ රත්නාභිමානී ජීවිත රක්ෂණ හා විශ්‍රාම වැටුප් යෝජනා ක්‍රමය හඳුන්වා දීම කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ සම්මන්ත්‍රණ ශාලාවේදී පැවැත්ුණා. ප්‍රධාන ආරාධිතයා ලෙස එක්ුණේ අමාත්‍ය දයාගමගේ මහතායි. වෙළඳ පොලේ ඉහළම ප්‍රතිලාභ සහිත විශ්‍රාම සැලසුම් ක්‍රමයක් ලෙස මෙය ඉදිරිපත් කෙරෙනවා. පරම්පරා 3කට වැඩි පිරිසකට මාසිකව විශ්‍රාම මුදලක් ලබා ගැනීමට නව යෝජනා ක්‍රමය අනුව ඉඩ සැලසෙනවා. HDFC බැංකුවේ සභාපති RJ ද සිල්වා මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. සපුගස්කන්ධ ඛනිජ තෙල් පිරිපහදුව තුළ බිටුමන් නිෂ්පාදනය කිරීම ආරම්භුණා. එහි සමාරම්භක උත්සවය පැවැත්වුණේ අමාත්‍ය අර්ජුන රණතුංග මහතාගේ ප්‍රධානත්වයෙන්. මහා මාර්ග, ගුවන් යානා ධාවන පත, රතගල් ආදී ඉදිකිරීම සඳහා මෙම බිටුමන් භාවිත කරනවා. නව නිෂ්පාදනයත් සමග ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ ලාභයද ඉහළ යනු ඇති බවයි ඉහළ කළමනාකාරීත්වය සඳහන් කරන්නේ. නියෝජ්‍ය අමාත්‍ය අනුමාගමගේ සංස්ථාවේ සභාපති ධම්මික රණතුංග යන මහත්ම මහත්මයන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. ඩයලොග් 4G සමස්ත ලංකා පාසල් ක්‍රිකට් තරගාවලියේ ත්‍යාග ප්‍රදානෝත්සවය කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ සම්මන්ත්‍රණ ශාලාවේ දීපවැතුණා. ප්‍රධාන ආරාධිත අමුත්තා වූයේ හිටපු ක්‍රිකට් ක්‍රීඩක ග්‍රැහම් ලැබ්‍රෝයි මහතායි. මෙම වසරේ ජයග්‍රාහී පාසල ලෙස ශූරතාව හිමි කරගත්තේ ගල්කිස්ස ශාන්ත තෝමස් විද්‍යාලයයි. අනුශූරතාව ගාල්ල මහින්ද හා ගාල්ල රිච්මන් යන විද්‍යාල දිනාගත්තා. AIA පොසොන් රැකවරණ ව්‍යාපෘතිය අනුරාධපුරයේදී මෙවරත් සාර්ථකව පැවැත්ුණා.
AIA රක්ෂණ සමාගම 25 වනවරටයි මෙවර ව්‍යාපෘතිය සංවිධානය කළේ. අටම ස්ථානය අවට ප්‍රසිද්ධ වැව්වලින් දිය නෑමට පැමිණෙන බැතිමතුන්ට උපරිම ආරක්ෂාව සැලසීමේ අරමුණින් පොලිස් ජීවිතාරක්ෂක සංගමය එක්වයි වැඩසටහන සංවිධානය කළේ. එසමගින් ITN ප්‍රවෘත්ති අදට අවසන්. ඔබට සුබ රාත්‍රියක්. වැඩිදුර තොරතුරු සඳහා පිවිසෙන්න www.itnnews.lk/sinhala